කොහේ හරි තැනකට ආවෙන් පස්සේ මේ සෙල්ෆි ගහන මේ පුංචි අහිංසක කැත පුරුද්දක් තියෙනවා. අපි ඇවිත් ඉන්නේ අද මීගමුවේ ඇවෙන්ඩ්‍රා ගාඩ් හෝටල් සංකීර්ණයට. හිස් අතින් නෙවෙයි අපි ඇවිත් ඉන්නේ අපේ අලුත්ම අලුත් නිෂ්පාදන භවතා හඳුන්වලා දෙන්න. කවුද අපේ අලුත්ම අලුත් නිෂ්පාදන භවතා? ක්ලාසික් කාපට් බුමුතුරුණු සිංහලෙන් කිව්වොත්. ඉතින් අපි අද ඇවිත් ඉන්නේ මීගමුවේ තියෙන ක්ලාසික් කාපට් වලින් හැඩවෙච්ච අපේ ඇවෙන්ඩ්‍රා ගාඩ් හෝටල් සංකීර්ණයට. ඉතින් අපි උදේ ඉඳන් ඇවිල්ලා අපි එක එක තැන් වලින් එක එක විදියට ෆොටෝ ගහගෙන අපි විස්තර කරගෙන යනවා අපේ ක්ලාසික් කාපට් පිළිබඳව. ඉතින් ඕනම තැනකට ගැලපෙන වෝල් පේපර්ස්, කාපට්, ඒ වගේ ඕනම දෙයක් ඔබට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා අපේ ක්ලාසික් කාපට් වලින් වත්තල. ඉතින් ක්ලාසික් කාපට් ආයතනයට ඇවිල්ලා ඔයාට ගැලපෙන, ඔයාට තත්ත්වයෙන් උසස් ජාත්‍යන්තර වශයෙන්ම, ඒ කියන්නේ ආනයනික කාපට් එකක් ඔබට මිලදී ගැනීමට අවශ්‍ය නම් ඔබ අනිවාර්යයෙන්ම නොපමාව බලබල ඉන්න එපා. ඔබ කතා කරන්න ඕන එකම තැන තමයි වත්තල ක්ලාසික් කාපට් ආයතනය. ඉතින් අපි ඔබට කියනවා වත්තල ක්ලාසික් කාපට් ආයතනය තෝරා ගැනීමට හේතුවක් තියෙන්නේ අවුරුදු 15ක් පුරාටම කාපට් අලෙවි කරන එක. ඒ විතරක් නෙමෙයි, කාපට් ඉස්තරම්ම විදියට ඔබට ඔබේ නිවසේ ඔබේ ඕනම තැනකට ඔබට මේ කාපට් හරියටම ෆිනිෂින් කරගන්න, හරියටම යොදා ගන්න අපේ දක්ෂ පළපුරුදු කාර්මික මණ්ඩලයක් අපිත් එක්ක ඉන්නවා. ඒ විතරක් නෙමෙයි, ඒ කාපට් එක අලෙවි කරනවා විතරක් නෙමෙයි, කාපට් එක අනිවාර්යෙන් මේක ලස්සනට බිමට යොදාගත්තයින් පස්සේ මේක සුද්ධ කරගන්න ඕන. ඒ කටයුත්තටත් අපේ ක්ලාසික් කාපට් ආයතනයේ නිලධාරීන් සූදානම් වෙලා ඉන්නවා. එන ඔබේ අතේ තියෙන මුදලට ඔබට ගැලපෙන සිතැඟි රටාව කොයි වගේද කියලා ඔබට බලලා ඔබට මිලදී ගන්න පුළුවන් ක්ලාසික් කාපට් ආයතනයට ආවොත්. ඉතින් ක්ෂේත්‍රයේ ඉන්න අංක එකේ නිෂ්පාදකයෙක් තමයි ක්ලාසික් කාපට්. ඉතින් ආනයනික කාපට් වර්ග ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ උත්සව ශාලාව අලංකාරවත් කරන්න මේ බිම, මේ පේන මේ බිම, මේකේ තියෙන මේ සොෆ්ට් එක ඇත්තටම මේ කකුල් දෙකට හරියට දැනෙනවා. ඉතින් කාපට් එකේ තියෙන ඒ සනීපේ කකුල් දෙකට දැනෙනවා. ඉතින් ඒ වගේම හරි ලස්සනයි මේක දැක්කයින් පස්සේ. ඉතින් ඔබේ මං කිව්වා 2025 අවුරුද්දෙන් නත්තල් සමය ළඟ ඉන්නේ. ඉතින් නත්තල් සමය එනකොට 2025 අවුරුද්ද ඉවර වුණත් එක්කම 2026 අලුත් අවුරුද්දට ඔබේ ව්‍යාපාරික ස්ථානය අලුත් කරන්න ඔබට පුළුවන්කම තියෙනවා ක්ලාසික් කාපට් ආයතනයට කතා කරන්න. කාපට් එක විකුණලා විතරක් නිකන් ඉන්නේ නෑ. ඒ තියෙන වගකීමත් ක්ලාසික් කාපට් ආයතනය ගන්නවා. මෙතන මේ තියෙන මේ බිම තියෙන අපිට බැලුවොත් පේනවා අවුරුදු 15කට වඩා පළපුරුදු, අවුරුදු 15කට වඩා පළපුරුදු දක්ෂ ශිල්පීන් අතින් තමයි මේ ෆ්ලෝ එක මේ විදිහට ලස්සනට හැඩ ගැන්විලා තියෙන්නේ. එතකොට ඔබට පුළුවන් ඔබේ නිවසට, ඔබේ ව්‍යාපාරික ස්ථානයට, එහෙම නැත්නම් ඔබේ සැලොන් එකට, මේ එකී මෙකී ඕනම තැනකට ඕනම වර්ගයක කාපට් එකක් ඔබට මිලදී ගන්න අවශ්‍ය නම් මිලදී ගන්න විතරක් නෙමෙයි, පළපුරුදු කාර්මිකයින් අතින් ඔබට මේ කාපට් එක ඔබේ ස්ථානයට හරියටම ඒකරාශී කරගන්න. ඉතින්, ක්ලාසික් කාපට් විතරක් නෙමෙයි, වෝල් පේපර්ස් ඔබේ, සැලොන් එකට අවශ්‍ය කරන ඔබේ ව්‍යාපාරික ස්ථානය ලස්සන කරගන්න වෝල් පේපර් වර්ග ඕන නම් ආනයනික ඔබට කැමති ආකාරයකින් කැමති විලාසිතාවකින් ඔබට උසස් තත්ත්වයෙන් යුතුව නිම කරවා ගැනීමේ හැකියාව උදා කරලා තියෙනවා වත්තල ක්ලාසික් කාපට්. නැකතට තව වෙලා තියෙනවා. හැබැයි නැකතට කලින් මං ඇවිත් තියෙනවා. කොතනටද ඇවිත් තියෙන්නේ? හොටෙල් ස්ටැලියොන්ස්. එතකොට හොටෙල් ස්ටැලියොන්ස් එකට ඇවිල්ලා, මං බැලුවා ආපු ගමන් මගේ ඇස් ගියපු එක විශේෂ දෙයක්. ක්ලාසික් කාපට්. ක්ලාසික් කාපට් ආයතනය මගින් තමයි මේ විදියට මේ ලස්සනට මේ බිම අලංකාරවත් විදියට ලස්සන කරලා තියෙන්නේ. මේ බිම විතරක් නෙමෙයි. මේ උඩ බැලුවොතින් මේ උඩ තියෙන වෝල් පේපර් මේව ලස්සනට පිළිවෙලට ෆිනිෂින් එකකට හරි හැඩට හරි අපූර්වට ගලපලා හදලා තියෙනවා අපේ ක්ලාසික් ආයතනයේ. ඔබට තෝරා ගැනීම රාශියක් තියෙනවා. ඔබේ මුදලට සරිලන විදියට ඔබට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ජාත්‍යන්තර තත්ත්වයෙන් ප්‍රමිතිකරණයෙන් අංක එකේම උසස්ම තත්ත්වයේ නිෂ්පාදන. අපි නිෂ්පාදන අලෙවි කරනවා පමණක් නෙවෙයි. ඒ නිෂ්පාදන අලෙවි කිරීම, එතකොට බෙදා හැරීම, එතකොට ඒවා හරි විදියට මේ ලස්සනට අලව ගන්න. අපි ගොඩක් වෙලාවට හිතනවා සාමාන්‍යයෙන් කාපට් එකක් අරගෙන ගිහිල්ලා කොහේ හරි තියෙන එකක් අරගෙන ගිහිල්ලා ගොඩ පෙරක දෝරුකමක් කරලා මේ කාපට් එක ඔබේ තියෙන මේ ගෙබිමට දාගන්න එක නෑ. ඒක එච්චර සාර්ථක දෙයක් නෙවෙයි. අවුරුදු 15කට වඩා වැඩි කාලයක් පළපුරුදු අපේ දක්ෂම දක්ෂ අපේ කාර්මික මණ්ඩලයට ලවා ඔබට පුළුවන්කම තිබෙනවා ඔබේ මේ කාපට් එක ඔබේ ගෙබිමට නිවැරදි ආකාරයකට සකස් කරගන්න. අපි අලෙවිය පමණක් නෙවෙයි, අලෙවිය, ඒ වගේම අලුත් වැඩියා කටයුතු, නඩත්තු කටයුතු, ඒ වගේම නැවත වතාවක් ඔබ මීට පෙර කොහේ හෝ තැනකින්, මිලදීගෙන තියෙනවා නම් කාපට් එකක්. ඒ කාපට් එක දාලා ඔබට දැන් හිතෙනවා, දැන් මේක කාලේ හරි, මේක පරණ වෙලා වගේ. ඒක ඕන ඔබට පුළුවන් ෆ්‍රෙෂ් කරලා ඉවර වෙලා අලුත්ම අලුත් දෙයක් වගේ පාවිච්චි කරගන්න. ඒ නවීකරණ කටයුත්ත අපි, සම්ප්‍රදායෙන් ඔබ්බට ගිහිල්ලා. ප්‍රමිතිකරණයෙන් අංක එකේ උසස්ම තත්ත්වයේ නිෂ්පාදන භාවිතා කරලා ඔබගේ කාපට් එක අපිට පුළුවන් අලුත්ම අලුත් එකක් වගේ සකස් කරලා දෙන්න. ඒක ඔබට ගැලපෙන්නේ නැත්නම් අපිට පුළුවන් ඔබේ පරණ කාපට් එක අයින් කරලා අවුරුදු 15කටත් වඩා වැඩි කාලයක් පුරාවටම ක්ෂේත්‍රයේ ඉන්න දක්ෂ පළපුරුදු ශිල්පීන් අතින් ඔබේ ගෙබිම සකස් කරගන්න. ඔබට ඉතින් ඒ වගේම අපි මතක් කරන්න ඕන අපි පූජනීය ස්ථානවලට අපි ඉතා විශේෂ ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඉතින් මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන මේ අංකයට ඔබට පුළුවන් කෝල් එකක් ගන්න. ඒ වගේම මේ ඉහළින් දාන අපේ පේජ් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ආනයනික ඔබේ අතේ තියෙන මුදලට ඔබට ගැලපෙන වර්ණ රටාවෙන් ඔබට අවශ්‍ය කරන ඔබේ අවශ්‍යතාවය පරිදි ඔබට වෙන් කරවා ගැනීමට හැකියාව තියෙනවා අපේ ක්ලාසික් කාපට් ආයතනයෙන් ඔබට අවශ්‍ය කරන සියලුම කාපට් වර්ග. ඉතින් අපි ක්ලාසික් කාපට් ආයතනයේ තවත් එක් හඳුන්වා දීමේ වැඩසටහනකින් මෙසේ සමුගමු..